අඳුරු අහසේ මෝදුවන්නා වූ සුපුන් සඳසේ දැහැමි පරපුරක් උදෙසා සිදු කෙරෙන YouTube සංග්‍රාමය WP Vision දැහැමි දැක්ම බඹලොව සලුමින සෑයද දෙව්ලොව සිළුමින සෑයද මනුලොව රුවන්වැලි සෑයද එකම තැනක සිට ශීර්ෂණය වන්නේ නම් එය කෙතරම් අසරිමත්ද. දුටුගැමුණු මහරජතුමන්ගේ රාජ 이르දියත් රහතන් වහන්සේලාගේ රහත් 이르දියත් අපගේ ශාස්ත්‍රුන් වහන්සේගේ බුද්ධ 이르දියත් යන ත්‍රිවිධ 이르දියන් එකතු වී මේ මහා ස්තූපය ගොඩනැගුණු බව සඳහන්. රුවන්වැලි මහා සෑය අපගේ සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ද්‍රෝණයක් සර්වඥ ධාතුන් වහන්සේලා දරා වැඩ සිටින සුගන්ධවත් ධාතු කරඬුවක් බඳුය. මිහිඳු මහරහතන් වහන්සේ මිහින්තලයට වැඩම කොට දේවානම්පියතිස්ස මහරජතුමන් සම්මුඛ වූ ප්‍රවෘත්තිය ඔබ අසා තිබෙනවා. එහිදී චුල්ලහත්තිපදෝපම සූත්‍රයෙන් ධර්මය ඇසූ දේවානම්පියතිස්ස රජතුමන් අනුරාධපුරයේ පිහිටි තමාගේ රාජමාලිගයට පසුදින දානය සඳහා වඩින ලෙස මිහිඳු මහරහතන් වහන්සේට ආරාධනා කොට තිබෙනවා. පසුදින අනුරාධපුරයට වැඩම කළ මිහිඳු මහරහතන් වහන්සේ අනුරාධපුරයේ නන්දන උයනේ වැඩ සිට එහි රැස් වූ පිරිසට බාලපණ්ඩිත සූත්‍රයෙන් ධර්මයේ දේශනා කොට නැවත මිහින්තලයට වැඩම කිරීමට සූදානම් වී තිබෙනවා. එහිදී දේවානම්පියතිස්ස රජතුමන් විසින් නගරයට ඈතත් නැති නගරයට ළඟත් නැති මහමෙවුනා උයනේ වාසය කිරීමට මිහිඳු මහරහතන් වහන්සේට ආරාධනා කොට තිබෙනවා. ඒ ඇරයුම පිළිගත් මිහිඳු මහරහතන් වහන්සේ ප්‍රමුඛ මහා සංඝරත්නය එදින ඉතා රමණීය භූමියක් වූ මහමෙවුනා උයනේ වැඩ සිට තිබෙනවා. පසුදින අවදි වූ දෙවන පෑතිස්ස රජතුමා මිහිඳු මහරහතන් වහන්සේ හමු වී සුවදුක් විමසා තිබෙනවා. ඉන් අනතුරුව රන් පැන් ගෙන්ඩියගෙන මිහිඳු මහරහතන් වහන්සේගේ අතට පැන්වත් කොට මහමෙවුනා උයන මිහිඳු මහරහතන් වහන්සේ ප්‍රමුඛ මහා භික්ඛු සංඝයාට පූජා කොට තිබෙනවා. අනුබුදු මිහිඳු මහරහතන් වහන්සේගේ ශ්‍රී හස්තයෙන් ගිලිහුණු ඒ පැන් පොද ශ්‍රී ලංකා දරණී තලය මත වැටුණු විටම මේ මහා ඝනකඩ බොල් පොළව තදින් කම්පා විය. ඊට හේතු විමසූ රජතුමාට මිහිඳු මහරහතන් වහන්සේ පවසා සිට ඇත්තේ ශ්‍රී ලංකාවේ ගෞතම බුද්ධ ශාසනය මැනවින් සුපිහිටි බවයි. මෙයින් බොහෝසේ සතුටටපත් දෙවන පෑතිස්ස රජතුමන් මිහිඳු මහරහතන් වහන්සේට සමන් මල් වට්ටියක් පූජා කොට තිබෙනවා. ඒ සමන් මල් මිට බැගින් මහමෙවුනා උයනේ විවිධ තැන්වල විසිරුවමින් අනාගතයේදී ඉදිවන විවිධ පූජනීය ස්ථාන සලකුණු කළ මිහිඳු මහරහතන් වහන්සේ රුවන්වැලි මහා සෑය පිහිටන භූමියට වැඩම කළසේක. එහිදී දෙවන පෑතිස්ස මහරජතුමන් විසින් මිහිඳු මහරහතන් වහන්සේ වෙත සපුමල් 8 මිටක් පූජා කළේය. තමන්ට ලැබුණු සපුමල් 8 මිට අපගේ මිහිඳු මහරහතන් වහන්සේ රුවන්වැලි මහා සෑය පිහිටන භූමියේ
විසිරූ සේක. එනයින්ම මේ මහා පොළොව කම්පාවට පත්විය. ඊට හේතු විමසූ දේවානම්පියතිස්ස මහරජතුමාට මිහිඳු මහරහතන් වහන්සේ ප්‍රකාශ කොට ඇත්තේ, මහරජතුමනි, මෙම භූමිය කකුසඳ, කෝණාගමන, කාශ්‍යප, ගෞතම යන සතර බුදුරජාණන් වහන්සේලා සමාපatti සුවයෙන් වැඩහිඳ පාරිභෝග කොට ඇති උතුම් පූජනීය ස්ථානයක් බවයි. මෙම ස්ථානයේදී අනාගතයේ පහළවන දුටු ගැමුණු නම් ශ්‍රේෂ්ඨ නරේන්ද්‍රයෙකු විසින් රුවන්වැලි මහා සෑය ඉදිකරන බව වදාළසේක. මේ ඇසූ දේවානම්පියතිස්ස මහරජතුමන් ඒ මහා ස්තූපය ඉදිකිරීමට සූදානම් වුණා. එහිදී මිහිඳු මහරහතන් වහන්සේ ප්‍රකාශ කොට ඇත්තේ, එය අනාගතයේ පහළවන දුටුගැමුණු මහරජතුමන් විසින් සිදු කරනු ඇති බවයි. එය දන්වන ගල් ටැඹක් මෙහි ස්ථීරව ස්ථාපනය කරන ලෙසට දේවානම්පියතිස්ස මහරජතුමන්ට උපදෙස් ලබා දුන් සේක. පසු කාලයක දුටුගැමුණු මහරජතුමන් මෙම ගල් ටැඹ සහිත පුණ්‍ය භූමිය සොයාගත් අතර එහි කොටා තිබූ මිහිඳු මහරහතන් වහන්සේගේ ප්‍රකාශය මැනවින් අවබෝධ කරගත් දුටුගැමුණු මහරජතුමන් මහා සෑය සාදවන්නේ කෙසේදැයි කල්පනා කොට සිටියා. තමන් මහා යුද්ධයක් කොට එළාර රජු පරාජයට පත්කොට සිටි බැවින් මහජනතාවට කිසිදු බරක් නොවී ඔවුන්ගේ බදු මුදල් රහිතව මේ මහා ස්තූපය ගොඩනැගීමට තමන් සූදානම් විය යුතු බව රජතුමා අවබෝධ කොට ගත්තා. ජනතාවට බදු බර නොපනවා මේ මහා සෑය ඉදු කිරීමට කල්පනා කරන මහරජතුමන්ගේ අදහස දුටු ශක්‍ර දේවේන්ද්‍රයන් විශ්වකර්ම දිව්‍ය පුත්‍රයා අමතා මෙහි පැමිණ ගඩොල් මවන ලෙසට අණ කළා. ඒ අනුව විශ්වකර්ම දෙවි පුත්‍රයා මනුලොවට පැමිණ අනුරාධපුර භූමිය ආසන්නයේ ගඩොල් මවන ලද්දේය. දිනක් දඩයමියගේ වැද්දෙකු තලගොයෙක් පසුපස ලුහුබැඳ යන අතරතුර මෙම ගඩොල් ගොඩ දැක මහරජතුමන්ට එය දැන්වා. ඉන් අනතුරුව මහරජතුමන් ඉතා ප්‍රීතියට පත්වී වැද්දාට තෑගි භෝග ලබා දී මෙම මවන ලද ගඩොල් රුවන්වැලි මහා සෑයේ ආරම්භක කටයුතු වලට යොදාගනු ලැබුවා. මේ අතර කාලයේ අනුරාධපුරයෙන් නැගෙනහිර ප්‍රදේශයට වන්නට යොදුන් 7කින් එහා මහවැලි ගඟ අසබඩ තඹවිට නම් ප්‍රදේශයෙන් තඹ ලෝහ බතු වුණා. මේ අතර කාලයේ අනුරාධපුරයට ඊසාන පෙදෙසින් යොදුන් 3කින් එහා තිබුණු ආචාර විට්ටි නැමැති ගමෙහි කිරිය 16ක පමණ භූමියෙහි විවිධ ප්‍රමාණයෙන් රන් බිජු මතු වුණා. ලොකුම බිජුවක ප්‍රමාණය වියතක් පමණ වූ අතර කුඩාම බිජුවක ප්‍රමාණය රන් බිජු අඟලක් පමණ වුණා. ඒ විතරක්ද අනුරාධපුරයෙන් ගිනිකොන ප්‍රදේශයට වන්නට යොදුන් 4කින් එහා සමන්වැව ප්‍රදේශයේදී බොහෝ නානාවිධ මැණික්ද මතු වුණා. ඒ වාගේම අනුරාධපුරයෙන් දකුණු ප්‍රදේශයේදී යොදුන් 8කට එහායින් තිබූ අම්බට්ට කෝල නම් ජනපදයේ ලෙනක රිදී ගොබයක් මතු වී ආවා. මේ ප්‍රදේශයෙන් වෙළඳාමේ යන වෙළෙන්දෙකු කෙවිටි කැපීම සඳහා කැලේට ගිය අවස්ථාවේ පැණිවරකා ගෙඩියක් දැක එය සූක්ෂමව කඩාගෙන එහි යුෂ ලබාගෙන මෙය වැළඳීම සඳහා රහතන් වහන්සේලා සිටී නම් වඩිත්වායි සිතින් අදිෂ්ඨාන කරා. එය දැනගත් රහතන් වහන්සේලා එතෙන්ට පැමිණ පැණිවරකා වළඳා ඔහුට මේ රිදී ලෙන පවතින ස්ථානය පෙන්වීම සඳහා සංඥා කොට තිබෙනවා. ඒ ඔස්සේ ගිය වෙළෙන්දාට මේ රිදී ලෙන දැක එය දුටුගැමුණු මහරජතුමන්ට දන්වා රුවන්වැලි මහා සෑය සඳහා එය ලබා ගන්නා ලෙස දන්වා සිටියා. මේ ප්‍රදේශය රිදී විහාරය ලෙස අදටත් ප්‍රසිද්ධව පවතිනවා.
ඒ විතරක්ද අනුරාධපුරින් බටහිර ප්‍රදේශයේ යොදුන් 5කින් එහා රුවෙල් පටුනෙහි විශාල නෙල්ලිගිඩි තරම් පබළුත් ගැල් සැටක ප්‍රමාණයෙන් වෙරළට ගොඩගසා තිබූ බවත් මහා වංශය සඳහන් කරනවා. ඒ වගේම අනුරාධපුරයෙන් උතුරු ප්‍රදේශයේ යොදුන් 7කින් එහා තිබුණු පේලි වාපික නැමැති ගම්මානයෙහි වැවට පිවිසෙන බෑවුමේද මිරිස්ගල් ප්‍රමාණයේ දිය බෙරළිය මල් පැහැබඳු තද නිල් පාටින් යුතු අති සුන්දර උතුම් නිල්මැණික් 4ක් පහළ වූ බවද මහා වංශය සඳහන් කරනවා. මෙසේ පුණ්‍ය 이르දියෙන් පහළ වූ විවිධ අනේක විද වස්තුන් නිසා මහා සෑය මහ ජනතාවට බදු බරක් නොපනවා ආරම්භ කිරීම සඳහා රජතුමා ඉතා ඉක්මනින්ම ලකලෑස්ති වුණා. රුවන්වැලි මහා සෑය ගොඩනැංවීමේ කටයුතු ආරම්භ කොට තිබෙන්නේ වෙසක් පුන් පොහෝ දවසක වීසා නැගතකින්. අපගේ මිහිඳු මහරහතන් වහන්සේගේ අනාගත වාක්‍ය සහිත ගල්ටැඹ දේවානම්පියතිස්ස මහරජතුමන් විසින් මෙම රුවන්වැලි මහා සෑය පිහිටන භූමියේ මැනවින් ස්ථාපනය කොට තිබුණා. එම ගල්ටැඹ මහා සෑය පිහිටන භූමියෙන් ඉවත් කොට එම භූමිය රියන් 7ක් ගැඹුරට හාරවා පස බුරුල් කොට ඉවත් කරනු ලැබුවා. ඉන් පසුව යෝධයන් ලවා විශාල ගල් කුට්ටි ගෙන්වා එම භූමියට දමා කුළු ගෙඩි වලින් පහර දී එම භූමියේ ඉතා ශක්තිමත් ලෙස සකස් කරනු ලැබුවා. ඉන් පසුව මහා ඇතුන් ගෙන්වා එම ඇතුන්ගේ පාදවලට සන් ආවරණ යොදවා මෙම ගල් ඉතා මැනවින් සවිවනසේ හොඳින් පාගා තද කරනු ලැබුවා. ඉන් පසුව හිමාලයේ රහතන් වහන්සේලාගේ උපකාරයෙන් ගෙනෙන ලද නව නීත නම් මැටි වර්ගයක් මෙම ගල් කුස්තුර අතර මනා ලෙස තවරා මූල භූමිය ඉතා මැනවින් ශක්තිමත් කරනු ලැබුවා. ඉන් පසුව ඒ ඇතිරීම උඩින් ගඩොල් තට්ටුවක් අතුරන ලදී. ඒ ගඩොල් තට්ටුවට උඩින් ගල් කැටෙස්ට්‍ර කළ ගොරෝසු සුණු බදාම තට්ටුවක් අතුරවන ලදී. ඒට උඩින් කුරුවින්ද නැමැති ගල් වර්ගයේද එයටත් උඩින් යකඩ දැලක් අතුරා ඒ මත මරුම්බ නැමැති සුවඳ මැටි වර්ගයත් 이르දිමත් සාමණේරයන් වහන්සේලා ලවා හිමාලයෙන් ගෙන්වා ඒ මත අතුරවන ලදී. ඉන් පසු මහරජතුමා ඒ මැට්ට මත පළඟු ගල් ඇතිරුවා. ඒ පළඟු ගල්වලට උඩින් නැවත ගල් ඇතිරූ රජතුමා බදාමෙන් කළ යුතු සෑම දෙයක්ම සිදු කරන ලද්දේ නව නීත මැට්ටෙනි. ඊට පසුව රජතුමා දිවුල් ගස්වල මැලියම් රසදියෙන් මැනවින් කලමම් කොට සාදා ගන්නා ලද ලාටුවක් ඒ ගල් මත අතුරවා ඒ ගල් මත අඟල් 8ක ඝනකම ඇති තද ලෝහ තහඩුවක් ඇතිරුවා. ඉන් අනතුරුව ඒ ලෝහ තහඩුව මත සිරියල් තල තෙලින් අනා තට්ටුවක් තවරා ඒ ලාටු තට්ටුව මත අඟල් 7ක් ඝනකම ඇති රිදී තහඩුවක් අතුරා රුවන්වැලි මහා සෑය දරා සිටින ශක්තිමත් පාදම නිම කරන ලද්දේය. ඒ වාගේම ඇසළ මාසයේ පුරපක්ෂයට අයත් 14 වන දිනය එනම් පොහොය දිනයට කලින් දිනයදා මහා විහාරයෙහි බෙර හසුරුවා භික්ඛු සංඝයා වහන්සේ රැස් කරවා මහරජතුමන් මෙසේ කියන ලදී. ස්වාමීනි, හෙට 15වක පෝයදා මහා සෑයේ මුල්ගල් තැබීමේ පුණ්‍ය උත්සවය සිදු කරන්නෙමි. අපගේ සියලු සංඝයා වහන්සේලා මේ පින්කමට වඩින සේක්වා යනුවෙන් ආරාධනා කොට සිටියහ. මේ අති පූජනීය අවස්ථාවට අප රට පමණක් නොව විදේශ රටවලින් පවා මහා සංඝරත්නය වැඩම කරන්නට යෙදුණා. ඒ අනුව මහා සිසු පිරිසක් ඇති ඉන්දගුත්ත මහරහතන් වහන්සේ 80000ක් තෙරුන් වහන්සේලා සමග රජගහනුවරින් මෙහි වැඩම කරන ලදී. ඒ වගේම ධම්මසේන මහරහතන් වහන්සේ 12000ක් තෙරුන් වහන්සේලා සමග බරණැස ඉසිපතනියේ සිට
මහා සෑය වෙත වැඩම කරන ලදී. ඒ වගේම පියදස්සී මහරහතන් වහන්සේ 60,000ක් තෙරුන් වහන්සේලා සමග සවැත් නුවර ජේතවනාරාමයේ සිට මෙහි වැඩම කරන ලදී. බුද්ධ රක්කිත මහරහතන් වහන්සේ විශාලා මහනුවර මහවනයේ කූටාගාර ශාලා විහාරයේ සිට 18,000ක් තෙරුන් වහන්සේලා සමග මෙහි වැඩම කරන ලදී. ධම්මරක්කිත මහරහතන් වහන්සේ කොසඹෑ නුවර ഘോഷිතාරාමයේ සිට 30,000ක් භික්ෂූන් වහන්සේලා සමග මෙහි වැඩම කරන ලදී. සංඝරක්කිත මහරහතන් වහන්සේ උදේනි නුවර දක්ඛිණිගිරි විහාරයේ සිට යතිවරයන් වහන්සේලා 40,000ක් සමග මෙහි වැඩම කරන ලදී. මිත්තින්න නැමැති මහරහතන් වහන්සේ පාටලිපුත්‍ර නගරයේ අශෝකාරාමයේ සිට භික්ෂූන් වහන්සේලා 1,60,000ක් සමග මෙහි වැඩම කළහ. උත්තින්න නැමැති මහරහතන් වහන්සේ කාශ්මීර මණ්ඩලයේ සිට 2,80,000ක් භික්ෂූන් වහන්සේලා සමග මෙහි වැඩම කරන ලදී. මහා නුවණැති මහාදේව මහරහතන් වහන්සේ සාර ලක්ෂ 60,000ක් භික්ෂූන් වහන්සේලා සමග පල්ලභෝග රාජ්‍යයේ සිට මෙහි වැඩම කරන ලදී. ග්‍රීක ජාතික මහා ධම්මරක්කිත මහරහතන් වහන්සේ එකල සිරියාවේ පිහිටි ග්‍රීක එනම් යෝනක රාජ්‍ය වන ඇලෙක්සැන්ඩ්‍රියාවේ සිට 30,000ක් භික්ෂූන් වහන්සේලා සමග මෙහි වැඩම කරන ලදී. උත්තර මහරහතන් වහන්සේ වින්ධ්‍යා වත්තනීය සේනාසනයේ සිට 60,000ක් භික්ෂූන් වහන්සේලා සමග මෙහි වැඩම කරන ලදී. චිත්තගුත්ත මහරහතන් වහන්සේ ගයාවේ බෝධි මණ්ඩල වජිරාසන විහාරයේ සිට 30,000ක් භික්ෂූන් වහන්සේලා සමග මෙහි වැඩම කරන ලදී. චන්දගුත්ත මහරහතන් වහන්සේ වනවාස ප්‍රදේශයේ සිට 80,000ක් භික්ෂූන් වහන්සේලා සමග මෙහි වැඩම කරන ලදී. සූරියගුත්ත මහරහතන් වහන්සේ දකුණු දඹදිව කෛලාස මහා විහාරයේ සිට 96,000ක් භික්ෂූන් වහන්සේලා සමග මෙහි වැඩම කරන ලදී. කෙසේ වෙතත් රුවන්වැලි මහා සෑයේ මංගල මුල්ගල තැබීමේ මහා පුණ්‍ය උත්සවයට සහභාගී වූ රහතන් වහන්සේලා පමණක් 96 කෝටියක් වූ බව මහා වංශයේ සඳහන් වෙනවා. මහා සෑයේ මුල්ගල තැබීමට සම්බන්ධ වුණු සියලුම භික්ෂූන් වහන්සේලා මහා සෑය පිහිටුවන භූමිය වටකොටගෙන මධ්‍යයෙහි රජුහට සිටීමට ඉඩකඩ ලබා දුන්සේක. එතැනට සැපැත්වුණු අපගේ දුටුගැමුණු රජතුමන් ඒ ආකාරයෙන්ම වැඩ සිටි මහා භික්ඛු සංඝයා දැක මහත්සේ සතුටට පත්වේ උන්වහන්සේලාට වන්දනා කළේය. මහා සෑය පිහිටන භූමියට සුවඳ මල් පූජා කොට 3 වටයක් පැදකුණු කළ දුටුගැමුණු මහරජතුමන් එහි මැද සලකුණු කොට ඇති රණින් කළ හුයක අමුණන ලද ඉතා පිරිසිදුව සැකසූ වටේට කැරකවිය හැකි රිදී දණ්ඩක් ආධාරයෙන් ජීවමාන මව්පියන් සහිත මව්පිය දෙපාර්ශ්වයෙන්ම පිරිසිදු මනාකොට සැරසුණු අමාත්‍යවරයෙකු ලවා මහා සෑය පිහිටන භූමිය ප්‍රදේශය ලෙස ඉතා විශාල ප්‍රදේශයක් සීමාවක් සලකුණු කිරීමට පටන් ගත්තා. ඒකල්හි අනාගතය දකිනා මහා 이르දිමත් සිද්ධාර්ථ නැමැති මහරහතන් වහන්සේ එසේ ඉතා විශාල ලෙස සීමාව සලකුණු කරමින් සිටි රජුව වළක්වනු ලැබුවා. ඉතින් අපගේ රජු මෙතරම් මහා විශාල වූ ස්තූපයක් කරවීමට පටන් ගතහොත් මහා සෑයේ වැඩ අවසන් වීමට කලින් රජු මරණයට පත්වනු ඇති බවත් එසේම අනාගතයේදී මහා සෑයේ පිළිසකර කටයුතු සිදු කිරීමට බොහෝ දුෂ්කර වනු ඇති බවත් අනාගතයේදී සිදුවිය හැකි මේ කරුණු දෙක දැක මහරහතන් වහන්සේ රජුහට අධික විශාලත්වයෙන් යුත් රවුම සැකසීම වැළැක්වූ බව පවසා සිටියා. මහා සංඝයාගේ අනුමැතියත් සිද්ධාර්ථ මහරහතන් වහන්සේ කෙරෙහි ඇති අසීමිත ගෞරව භක්තියත් නිසා මහරජතුමා එම අදහසට එකඟ වුණා.
මේ ආකාරයෙන් රුවන්වැලි මහා සෑය උදෙසා මංගල ගඩොල පිහිටවනවත් සමගම සුමන මහරහතන් වහන්සේ එතැනට පැමිණ සමන් මල් පූජා කළා. ඒ මොහොතේදීම මුහුද කෙළවර දක්වා මහ පොළොව කම්පා වුණා. මේ ආසිරිමත් සිදුවීම සිදු වූයේ ඇසලපුන් පොහෝදායි. මෙසේ රුවන්වැලි මහා සෑයේ ගොඩනැගීමේ කටයුතු ආරම්භ කළ දුටුගැමුණු රජතුමා ඉතාම ප්‍රීතියට පැමිණ මහා සංඝරත්නයෙන් මෙවැනි ඉල්ලීමක් සිදු කළා. එනම් ස්වාමීනි, යම් දවසක මහා සෑයේ ඉදිකිරීම් කටයුතු සම්පූර්ණයෙන්ම නිමවන්නේද එතෙක්ම මාගේ දානය පිළිගන්නා සේක්වායි සංඝරත්නයෙන් අයද සිටියා. එපමණ කාලයක් දානයට ඇරයුම් කිරීම භික්ෂූන් වහන්සේලා නොපිළිගත්හ. රජු අනුක්‍රමයෙන් කාලය අඩු කරමින් අඩු ගණනේ 7 දිනක්වත් දානය පිළිගන්නා සේක්වායි කියා ඇරයුම් කළා. 7 දිනක දානයට සංඝයා වහන්සේගේ අනුමැතිය ලැබුණා. රුවන්වැලි මහා සෑයේ ගොඩනැගීමේ කටයුතු වලට දෙවියන් විසින් චෛත්‍ය භූමියට ගඩොල් ගෙන ආවා. මේ පණිවිඩය ඇසූ රජතුමාද ඉතාමත්ම සතුටට පත් වුණා. දුටුගැමුණු මහරජතුමාගේ අදහස වූයේ රුවන්වැලි මහා සෑයේ ගොඩනැගීම් කටයුතු වලදී සිදු කරන සියලුම මහන්සියට පඩිගත යුතු බවයි. ඒ වගේම මහා සෑයේ වැඩ කරද්දී පඩි නොගෙන වැඩ කරන්නට එපා කියා අඬබෙර ගස්වා මහ ජනතාවට දැනුම් දුන්නා. ඒ විතරක් නෙවෙයි, එක් එක් දොරටුවෙහි කහවණු 16 ලක්ෂය බැගින් තබා බොහෝ වස්ත්‍රද තැබුවා. ඒ වගේම නොයෙක් අයුරින් පළඳින අලංකාර ආභරණත්, ප්‍රණීත ආහාර පානත්, අෂ්ටපාන වර්ගත්, සුවඳ මල් උක් හකුරු ආදියත්, මුව සුවඳ කරන පස් වර්ගයකින් යුතු බුලත් විටත් මහා සෑයේ ඉදිකිරීම් වැඩට කැමැති පරිදි උදව් වී මේවා කැමැති පරිදි ගනිත්වායි කියා තැබුවා. මේ සියලු කටයුතු නිවැරදිව සිදුවන්නේ දැයි රාජපුරුෂයෝ ඉතා ඕනෑකමින් අධීක්ෂණය කළා. රුවන්වැලි මහා සෑය ගොඩනැගීමේදී සමහර භික්ෂුන් වහන්සේලා සහ සමහර සැදැහැවතුන් තමන්ගේ මතින් නිර්මාණය කළ ගඩොල් ආදිය ගෙනවිත් රුවන්වැලි සෑයේ ගොඩනැගීම් කටයුතු සිදු කරන උළුවඩුවන්ට ලබා දී තිබෙනවා. එහිදී රුවන්වැලි සෑයේ ප්‍රමිතියට සකස් කළ ගඩොලට සමාන ස්වරූපයෙන් වෙනස් වූ වෙනත් ගඩොල ගැන දැනගත් උළුවඩුවා ඒ පිළිබඳව කෙසේ හෝ රජතුමාට දන්වා තිබෙනවා. රජතුමා ඔවුන් පිළිබඳව යුද බටයන් යොදවා තොරතුරු විමසා ඔවුන් සියලු දෙනාට තුටු පඳුරු පිරිනවා පැසසුම් දක්වා තිබෙනවා. මේ ආකාරයේ රුවන්වැලි මහා සෑය ගොඩනැගීමේදී කිසිම පුද්ගලයෙකුගේ කිසිම ශ්‍රමයක් භාණ්ඩයක් නොමිලේ ලබා ගැනීමට රජතුමා කැමති වී නැහැ. එයින් රජතුමාගේ අදහස වූයේ රුවන්වැලි මහා සෑය ගොඩනැගීමේදී කිසිවෙකුත් පීඩාවට ලක් නොවිය යුතු බවයි. මෙසේ රුවන්වැලි මහා සෑය ගොඩනැගීමේදී ඊට උදව් වී බොහෝ දෙනා පින්කම් කොට දෙව්ලොව සැපත් වූහ. මේ ආකාරයෙන් ගොඩනැගෙන රුවන්වැලි මහා සෑය තුන්වෙනි පේසාවලල්ල දක්වා ගොඩනැගෙන විට 이르දිමත් රහතන් වහන්සේලා එය එකවරම පොළවේ ගිල්වා දැමූහ. මේ ආකාරයෙන්ම බඳින පේසාවලුළු නව වාරයක් පාසාම පොළව මට්ටමටම ගිල්ලුවහ. එකල්ලි දුටුගැමුණු රජතුමා භික්ෂු සංඝයා රැස් කරවීය. එතනට පැමිණි භික්ෂූන් වහන්සේලා ගණන 80000ක් වූහ. රජු සංඝයා වෙත පැමිණ පූජා පවත්වා ආදරයෙන් වන්දනා කොට මේ අයුරින් බඳින ගඩොල් ගිලා බසින්නේ මක් නිසාදයි මහා සංඝරත්නයෙන් අසා සිටියේය. එවිට භික්ෂූන් වහන්සේලා පිළිතුරු දී ඇත්තේ මහරජතුමනි, නව වාරයක්ම පේසා වලලු ගිල්වන ලද්දේ 이르දිමත් රහතන් වහන්සේලා විසිනි. ඒ අනාගතයේ මහා සෑයේ ගිලා බැසීමක් සිදු නොවීම පිණිසයි. මහරජුනි, එම කටයුත්ත දැන් සම්පූර්ණයි. සිතේ කිසිම චකිතයක් නැතිව මහා ස්තූපයේ වැඩ කටයුතු ඉදිරියට කරගෙන යන ලෙසට
රජතුමාට දැන්වූසේක. මෙසේ දස වාරයක්ම පේසාවලලු නිර්මාණය කිරීමට ගඩොල් දස කෝටියක් වැය වූ බව මහාවංශයේ සඳහන් වෙනවා. මෙසේ රුවන්වැලි මහා සෑයේ ඉදිකිරීම් කටයුතු පේසාවලලු 3න් ඉදිරියට කෙමෙන් සිදුවෙමින් පැවතුණා. භික්ෂු සංඝයා වහන්සේලා උත්තර සුමන යන 이르දිමත් සාමණේරවරුන් අමතා මහා සෑයේ ධාතු ගර්භය නිර්මාණය කිරීම පිණිස ලා කහට හුරු රතු පැහැින් යුතු මේද වර්ණ ගල්පුවරු රැගෙන එන්නට යෝජනා කළා. ඒ අනුව එම 이르දිමත් සාමණේරවරු උතුරු කුරු දිවයිනට ගොස් දිගත් පළලත් රියන් 80ක් පමණ වූ හිරු මඩලමෙන් දිලිසෙන අඟල් 8ක් පමණ ඝනකම ඇති වද මල් පොකුරක් බඳු පළදු නැති මේද වර්ණ ගල්පුවරු 6ක් රැගෙන වැඩියා. ඉන් එකක් පේසා වලල්ලට උඩින් සෑය මැද ඇතිරුණු ලැබුවා. ගල්පුවරු 4ක් සතර පැත්තේ පෙට්ටියක ආකාරයෙන් සතර බිත්තියක හැඩ සිටවනු ලැබූ අතර ඉතිරි ගල්පුවරුව අනාගතයේදී උඩින් පියනක්සේ වසා දැමීම පිණිස මහා සෑයට නැගෙනහිර පැත්තෙන් කිසිවෙකුට නොපෙනෙන ලෙස ඉතා සුරක්ෂිතව තැබුවා. මේ ආකාරයෙන් සැකසෙන රුවන්වැලි මහා සෑයේ ධාතු ගර්භය දුටුගැමුණු රජතුමා විසින් විචිත්‍ර මනහර ආකාරයෙන් නිර්මාණය කරනු ලැබුවා. රුවන්වැලි මහා සෑයේ ධාතු ගර්භය නිර්මාණය කළ ආකාරය සහ එහි විචිත්‍රත්වය පිළිබඳව ඔබ දැන ගැනීමට කැමති නම් මහා සිංහලයන්ගේ වංශ කතාව වන මහා වංශය ඔබ පරිශීලනය කළ යුතුමයි. ඉතා රමණීය ආකාරයට රුවන්වැලි මහා සෑයේ ධාතු ගර්භය නිම කළ දුටුගැමුණු රජතුමා ධාතු ගර්භයේ ධාතු නිධානය කරන්නේ කෙසේදැයි ධාතුන් වහන්සේලා වඩම්වා ගන්නේ කෙසේදැයි මහා සංඝයාගෙන් විමසා සිට තිබෙනවා. නාගලෝකයේ පවතින අපගේ ගෞතම නම් වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ද්‍රෝණයක් සර්වඥ ධාතුන් වහන්සේලා රැගෙන ඒමට පැවරුණේ පූජා පිරිවෙන් වාසී සෝනුත්තර මහරහතන් වහන්සේටයි. උන්වහන්සේ ෂඩ් අභිඥාලාභී මහරහතන් වහන්සේ නමකි. අපගේ ලෝකනාථයන් වහන්සේ එදා කුසිනාරාවේ උපවර්තන සාල වනෝද්‍යානයේදී පිරිනිවන් මංචකයේ සැතපී සක් දෙවිඳුන්ට මෙසේ වදාළසේක. දේවේන්ද්‍රේනි, මාගේ ශාරීරික ධාතු ද්‍රෝණ 8ක් ලැබෙනු ඇත. එයින් එක් ද්‍රෝණයක් රාමගමෙහි කෝලියවරුන් පුද සත්කාර කිරීමෙන් අනතුරුව නාගලෝකයේ නාගයින් විසින් පුද සත්කාර කරනු ලබන්නේය. ඉන් අනතුරුව අනාගතයේ ලංකා ද්වීපයෙහි ස්වර්ණමාලී නමින් ඉදිවන මහා ස්තූපයේ නිදංගත වන්නේ යනුවෙනි. ධාතු නිධාන උත්සවය සඳහා විවිධ විචිත්‍ර ආකාරයෙන් නගරය සූදානම් කළ දුටුගැමුණු රජතුමා ඉතාම ඕනෑකමින් ධාතු නිධාන උත්සවයේ සංවිධාන කටයුතු සිදු කළා. මේ අතරතුර සෝනුත්තර මහරහතන් වහන්සේ නාගලෝකයට පැමිණ නාගලෝකයේ මහා කාල නාගරජු පරදා අපගේ ශාස්තෘන් වහන්සේගේ ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා රැගෙන තමන් වහන්සේ වැඩ සිටි පිරිවෙනේ මහා පොළොවෙන් මතු වූ සේක. මෙය දුටු සක් දෙවිඳු මැණික් ආසනයකුත් රන් කරඬුවකුත් රැගෙන දෙවියන් පිරිවරාගෙන සෝනුත්තර මහරහතන් වහන්සේ වැඩ සිටි පිරිවෙනට වැඩම කළහ. ඒ වගේම සක් දෙවිඳු විශ්වකර්ම දෙවිපුතුන් අමතා සෝනුත්තර මහරහතන් වහන්සේ නාගලෝකයේ සිට මනුලොවට පොළොවෙන් මතු වූ ස්ථානයේ ඉතා අලංකාර රුවන් මණ්ඩපයක් කරවා මැණික් ආසනය එහි තබන ලදී. සෝනුත්තර මහරහතන් වහන්සේ විසින් රැගෙන ආ
ද්‍රෝණයක් සර්වඥ ධාතුන් වහන්සේලා අඩංගු ධාතු කරඬුව උන්වහන්සේගේ අතින්ම ලබාගෙන තමන් ගෙන රන් කරඬුවේ තැන්පත් කළ සක්දෙවිඳු එය උතුම් මැණික් ආසනෙහි ඉතා ගෞරවයෙන් වඩා හිඳු වීය. ඒ වගේම සහම්පති මහා බ්‍රහ්මයා යොදුනක් පමණ දික් වූ දිව්‍ය සේසතක් ඔසවාගෙන සිටියා. සන්තුසිත දිව්‍ය රාජයා දිව්‍ය චාමරයන්ගෙන් පවන් සැලුවා. සුයාම දිව්‍ය රාජයා මැණික් වටාපතක් දරා සිටියා. සක්දෙව් රජ සුවඳ දිය පෙර වූ විජයෝත්තර සංකය දරා සිටියා. සතර වරම් මහා දෙවිවරු කඩුගත් අත් ඇතිව සිව් දිශාවෙහි රැකවල්ලා සිටියා. මහා 이르දිමත් 33 දිව්‍ය පුත්‍රයෝ පුක්රු වශයෙන් සිටගත්තා. පරසතු මල් වලින් පූජා පවත්වමින් එතන සිටි දෙවිවරුන් දෙතිසක් වූ දිව්‍ය කුමාරිකාවෝ දඬුවට පහන් දරාගෙන සිටියා. දුෂ්ට යකුන් පලවා හැර යක් සෙන්පතිවරු 28 දෙනා ධාතුන් වහන්සේලාට රැකවල් සලසමින් සිටියාහුය. එතනට පැමිණි පංචසික ගාන්ධර්ව පුත්‍රයා වීණාව වාදනය කරමින් සිටියා. රංග මඩලක් මැවූ තිම්බරු දිව්‍ය රාජයා තූර්ය වාදනය සිදු කළා. මහා කාල නාගරාජයා නොයෙක් ආකාරයෙන් බුදුගුණ වර්ණනා කරන්නට වුණා. මේ අතරතුර ඉන්දගුත්ත මහරහතන් වහන්සේ මාරයාගෙන් පැමිණිය හැකි උවදුරු වළක්වාලීම සඳහා මුළු සක්වල වැසරසේ අහසේ ලෝහමය ඡත්‍රයක් මවන ලදී. ධාතුන් වහන්සේලා සිත් පුරා වැඳගත් දුටුගැමුණු මහරජතුමන් ශ්‍රී ලංකා රාජ්‍ය 3 වතාවක් ද්‍රෝණයක් වූ සර්වඥ ධාතුන් වහන්සේලාට පූජා කරන ලදී. ද්‍රෝණයක් සර්වඥ ධාතුන් වහන්සේලා වැඩ සිටින කරඬුව හිසින් දරාගෙන දුටුගැමුණු මහරජතුමන් මහා ස්තූපය ප්‍රදක්ෂිනා කොට නැගෙනහිර පැත්තෙන් නැග ධාතු ගර්භයට බැස්සා. 96 කෝටියක් රහතන් වහන්සේලා උතුම් මහා සෑය හාත්පස වටකොට වන්දනා කරගෙන සිටියා. ධාතුන් වහන්සේලා නිසා ප්‍රීතියෙන් පිනාගිය සිත් ඇති රජතුමන් ධාතු ගර්භයට බැස සුන්දර මහානීය සයනෙහි ධාතු කරඬුව තැන්පත් කිරීමට සිතනවත් සමගම දුටුගැමුණු රජතුමාගේ සුරතින් ගිලහුණ ධාතු කරඬුව තල්ගස් 7ක් පමණ උසට අහසේ ඉහළට නැග තෙමේම ධාතු කරඬුව විවෘත වී 80ක් අනුව්‍යංජනයෙන් සහ දෙතිස් මහා පුරුෂ ලක්ෂණයෙන් බබලන ජීවමාන බුදුරජාණන් වහන්සේගේ ස්වර්ණමය කය මවා ගත්තා. අපගේ ශාස්ත්‍රූන් වහන්සේ වන ඒ භාග්‍යවත් වූ අරහත් වූ ගෞතම නම් වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ සම්බුද්ධ අධිෂ්ඨානයකට අනුව ඒ අහසේ සුදිලෙන ජීවමාන බුදුරුවින් යමා මහ පෙළහර සිදුවන්නට වුණා. ඒ ප්‍රාතිහාර්ය දැකීමෙන් බුද්ධානුස්සතිය වඩා එකඟ වූ සිත් ඇති එහි සිටි දෙවි මිනිසුන් 12 කෝටියක් පමණ උතුම් අරහත් ඵලයට පැමිණි බව මහා වංශයේ සඳහන් වෙනවා. යමා මහ පෙළහරින් අනතුරුව ඒ ධාතුන් වහන්සේලා සුගන්ධවත් වූ කරඬුවේ නැවත වැඩ සිටියා. ඉන් අනතුරුව රුවන්වැලි මහා සෑ ධාතු ගර්භයේ සුන්දරව සකසන ලද ඒ සයනෙහි අපගේ බුදුරජාණන් වහන්සේ පරිනිර්වාණ මංචකයේ වැඩ සිටි ආකාරයට නිර්මිත බුදුරුවක් මැවී ඒ අනුසාරයෙන්ම වැඩ සිටිනු ලැබුවා. මේ ආකාරයට ඇසලපුන් පොහෝදා උතුරුසල නැකතෙහි රුවන්වැලි මහා සෑ ධාතු ගර්භයේ උතුම් ධාතුන් වහන්සේලා
පිහිටා වදාළසේක. මෙසේ රුවන්වැලි මහා සෑ ධාතු ගර්භයේ ද්‍රෝණයක් වූ සර්වඥ ධාතුන් වහන්සේලා මැනවින් සැතපී සිටී විට මහා පොළොව නැවත වාරයක් කම්පාවට පත් වුණා. මෙවන් අසිරිමත් අසිරි දුටු ගැමුණු රජතුමා පුරා දින 7ක් ශ්‍රී ලංකා රාජ්‍ය රුවන්වැලි මහා සෑයට පූජා කරනු ලැබුවා. ඒ වගේම තමන්ගේ කයේ පැළඳ සිටි කහවණු 30 ලක්ෂයක් වටිනා සියලුම ආභරණ ධාතු ගර්භෙහිම පූජා කළා. භික්ෂූන් වහන්සේලා තුන්යම් රාත්‍රිය මුළුල්ලෙහිම ත්‍රිපිටක සජ්ජායනාව සිදු කළා. පසුවදා ජනතාවගේ යහපත කැමැති වන රජු මේ සතිය පුරා සියලුම ජනතාව සිත්සේ ධාතුන් වහන්සේලා වැඳ පුදා ගනිත්වායි කියා නුවරක් පාසා අනබෙර ගැස්සුවා. ඒ වගේම මහා 이르දිමත් ඉන්දගුත්ත මහරහතන් වහන්සේ මෙසේ අදිෂ්ඨානයක්ද කළා. ධාතුන් වහන්සේලා වන්දනා කිරීමට කැමති යම් මිනිස්සු ලංකාවේ සිටිද්ද සැනකින් ඔවුහු මෙහි අවුත් ධාතුන් වහන්සේලා වන්දනා කොට කැමති පරිදි තම නිවෙස්වලට යත්වා යනුවෙනි. ඒ අදිෂ්ඨානයට අනුවම එය සිද්ධ වුණා. මේ සියලු පුද පූජාවලින් සහ සියලුම ජනතාවගේ වන්දනා මානයෙන් අනතුරුව භික්ෂූන් වහන්සේලා තීරණය කළේ දැන් රුවන්වැලි මහා සෑයේ ධාතු ගර්භය වසා දැමීමට කාලය එළඹ ඇති බවයි. එකල්හි සංඝයා වහන්සේලා උත්තර සුමන යන 이르දිමත් සාමණේරයන් වහන්සේලා දිනමට ඒ කටයුත්ත පැවරුවා. උන්වහන්සේලා දිනම ගෙනෙන ලද මේද වර්ණ ගල්පුවරුවෙන් ධාතු ගර්භය වසා දමනු ලැබුවා. මෙහි පූජා කරන ලද මල් නොමැලවේවා. මෙහි පූජා කළ සුවඳ වියලී නොයාවා. මෙහි දල්වරන ලද පහන් නොනිවේවා. ඒ වගේම මේ ධාතු ගර්භයේ කිසිවක් කිසි වෙනසකට පත් නොවේවා. මේද වර්ණ ගල්පුවරු සය සෑම විටම එකට පෑසී තිබේවා යන මේ සියල්ල රහතන් වහන්සේලා එතනදී අදිෂ්ඨාන කොට වදාලා. මෙසේ අනේක විධ පූජාවන් සිදුකොට රුවන්වැලි මහා සෑයේ ධාතු ගර්භය වසා දමන ලදී. ඒ වගේම රුවන්වැලි සෑයේ ගොඩනැගීම් කටයුතු සතරැස් කොටුව දක්වා ගොඩනැගීම් කරන ලදී. රුවන්වැලි මහා සෑයේ චත්‍රය පැළඳවීමත් සුණු පිරියම් කිරීමත් අවසන් නොවී තිබියදී අපගේ දුටුගැමුණු රජතුමන් මාරාන්තික රෝගයකින් ගිලන් වුණා. එකල්හි රජු තම මලනුවන් වන තිස්ස කුමාරයා දීගවාපයෙන් අනුරාධපුරයට කැඳවා අවසන් නොකළ මහා සෑයේ වැඩ කටයුතු අවසන් කරන්නට කියා උපදෙස් දුන්නා. තිස්ස කුමාරයා අනුරාධපුරයට පැමිණ දුර්වලව සිටි සහෝදර දුටුගැමුණු රජු රෝගයෙන් ඊටාම දුර්වලව සිටි නිසා රෙදි වියන්නන් ලවා සුද්ධ වස්ත්‍ර කංචුකයක් කරවා එයින් සුණු පිරියම් නොකළ මහා සෑය අලංකාරව පෙනෙන අයුරින් වැස්සුවා. දුටුගැමුණු මහරජතුමන්ට රුවන්වැලි මහා සෑය වන්දනා කිරීමට අවශ්‍ය බව පැවසූ විට රජුව දෝලාවක සතපවාගෙන රුවන්වැලි මහා සෑ මළුවට වඩමුවාගෙන આવුත් දෝලාවෙන්ම මහා සෑය පැදකුණු කොට වන්දනා කළා. දකුණු දොරටු ආසල බිම අතුරන ලද සයනයක රජු දකුණු ඇලයෙන් සැතපී උත්තම මහා ථූපය දැක සතුටු වුණා. ඒ වගේම වම් ඇලයට හැරී සයනය කොට උත්තම ලෝවා මහා පාය දකිමින් භික්ඛු සංඝයා වහන්සේ පෙරට කොටගෙනම ඊටාම සතුටින් කාලය ගත කළා.
අපගේ දුටුගැමුණු මහරජතුමාගේ අසනීප තත්ත්වය ගැන අසන්නට ලැබී ඒ රටෙන් වැඩිය භික්ෂූන් වහන්සේලාගේ ගණන 96 කෝටියක් වුණා. භික්ෂූන් වහන්සේලා සමූහ වශයෙන් එක් වී සූත්‍ර සජ්ජායනා කළා. මරණ මංචකයේ ඉන්නා වූ දුටුගැමුණු මහරජතුමන්ට තේරපුත්තාභය මහරහතන් වහන්සේ නොයෙක් කරුණු කියමින් කළ පින්කම් සිහි කැඳවනු ලැබුවා. මේ අතරතුරේ දිව්‍ය ලෝක 6න්ම ඉතා රමණීය දිව්‍ය රථ 6ක් පැමිණ තම තමන්ගේ දිව්‍ය ලෝකවලට එන ලෙසට දුටුගැමුණු රජතුමන්ට ඒ දිව්‍ය ලෝකවල දෙවියන් ආරාධනා කර සිටියා. එහිදී රජතුමා තමා දැන් ධර්මය අසමින් සිටින බව කියමින් මදක් ඉවසව්‍යයි කියා අතින් සංඥා කොට සිටියා. එකල්හි සූත්‍ර සජ්ජායනා කරමින් සිටි භික්ෂූන් වහන්සේලා රජුකින් විමසා ඇත්තේ සූත්‍ර සජ්ජායනාව නවත්තන්නට අතින් සංඥා කළේ මන්දැයි කියායි. මෙලෙස බොහෝ අයගේ සැකය දුරු කිරීම සඳහා අහසට මල්මාලා 6ක් විසිකරන ලෙස උපදෙස් දුන් දුටුගැමුණු රජතුමා අහසේ මල්මාලා 6 එල්ලී තිබෙනු දැක බොහෝ මිනිසුන් එහි සැක දුරු කරගත්තා. ඉන් අනතුරුව තමා යා යුතු දිව්‍ය ලෝකයේ කුමක්දැයි තේරපුත්තාභය මහරහතන් වහන්සේගේ විමසා දැනගත් දුටුගැමුණු මහරජතුමන් තමා යා යුතු දිව්‍ය ලෝකය තුසිත දිව්‍ය ලෝකයේ බව සිතා මහා සෑය දෙසට හැරී දැස පියාගත්තා. ඉන් අනතුරුව තුසිත දිව්‍ය ලෝකයෙන් මෙහි පැමිණි දිව්‍ය රථයේ ඕපපාතිකව දිව්‍ය රාජයෙක් ලෙස පහළ වූ දුටුගැමුණු දිව්‍ය රාජෝත්තමයා 3 වතාවක් රුවන්වැලි මහා සෑය පැදකුණු කොට මිනිසුන්ට පෙනෙනසේ දෙව්ලොව සැපත් වුණා. ඉන් පසුව දුටුගැමුණු රජතුමන්ගේ දේහය සඳුන් දරසෑයක ආදාහනය කරනු ලැබුවා. එම ආදාහනය කළ ස්ථානය එදා සිට රාජමාලකය නමින් ප්‍රසිද්ධ වුණා. ඉන් පසුව ස්වර්ණමාලී මහා සෑයේ ඉදිකිරීම් කටයුතු සම්පූර්ණයෙන්ම අවසන් කරනු ලැබුවා. ඉන් පසුව යම් සතුරු ආක්‍රමණවලට ලක්වුණත් නොයෙක් ධාර්මික රජුන්ගේ විවිධ ප්‍රතිසංස්කරණ කටයුතු හමුවේ රුවන්වැලි මහා සෑය අද මේ මොහොත දක්වාම කිරිපාටට බබලමින් මුළු ලෝකයේම ප්‍රබලම ස්ථානය ලෙස වැජබෙමින් දෙව් මිනිසුන්ට අනේක විද පින්දහම් රැස් කර ගැනීමට උපකාර වෙමින් විරාජමානව අනුරාධපුර මහමෙවුනා උයනේ වැඩ සිටිනවා. අපගේ ශාස්ත්‍ර වූ ඒ භාග්‍යවත් වූ අරහත් වූ ගෞතම නම් වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ද්‍රෝණයක් සර්වඥ ධාතුන් වහන්සේලා දරා වැඩ සිටින රුවන්වැලි මහා සෑයට අපගේ නමස්කාරය වේවා. සාදු සාදු සාදු.